Hello, welcome viewers. Right, today lesson. If time permits, if time permits. මොකද්ද මේ if time permits කියලා කියන්නේ? වෙලාව තිබුණොත්. වෙලාව තිබුණොත්. right. බලමු කොහොමද දන්නේ කියලා. සිංහලෙන් අපි භාවිතා කරනවා ගොඩාක්. වෙලාව තිබුණොත් මම ඔහෙ එන්නම්. වෙලාව තිබුණොත් මං ඔහෙ එන්නම්. ඔය පැත්තේ ඇවිල්ලා යන්න. වෙලාව තිබුණොත් මම එන්නම්. වෙලාව තිබුණොත් අද රැයට මම උයන්නම්. වෙලාව තිබුණොත් අද රැය මම උයන්නම්. වෙලාව තිබුණොත් මං ඒ ගැන සලකලා බලන්නම්. වෙලාව තිබුණොත් මං ඒ ගැන හිතලා බලන්නම්. සලකලා බලන්නම්. වෙලාව තිබුණොත් මං ඒ වැඩේ ඉවර කරන්නම්. වෙලාව තිබුණොත් මං ඒ වැඩේ ඉවර කරන්නම්. වෙලාව තිබුණොත් මං ඔයාට කෝල් කරන්නම්. වෙලාව තිබුණොත් මං ඔයාව බලන්න එන්න. ගොඩාක් තියෙන හැම භාවිතා කරනවා. සිංහල අපේ ලැන්ග්වේජ් එකේ ගොඩාක් තියෙන හැම ප්‍රායෝගික භාවිතා. right. time permits. if time permits. වෙලාව තිබුණොත්. බලමු මේකෙත් කොහමද ගුරුවරයෙක් නැතුව කොහොමද අල්ලගන්නේ ටෙක්නික් එක කියලා. right. NGBG. not guided with basic English. වෙලාව තිබුණොත් මම එන්නම්. if time permits. වෙලාව තිබුණොත් I will go there. වෙලාව තිබුණොත් මම come. එහෙ එන්නම්. ඔහෙ එන්නම් කියලා. වෙලාව තිබුණොත් මං එන්නම් කියලා කියනවා. if time permits I will come there. time permits I will come there. ඔහෙ එන්නම්. ඒ වගේම වෙලාව තිබුණොත් මං එහෙ යන්නම්. right. if time permits. if time permits I will go there. වෙලාව තිබුණොත් මං එහෙ යන්නම්. වෙලාව තිබුණොත් මං එහෙ යන්නම්. වෙලාව තිබුණොත් මං ඔහෙ එන්නම්. නේ? වෙලාව තිබුණොත් මම එන්නම්. right. එන්නම් කියලා කියනවා. right. වෙලාව තිබුණොත් මම උයන්නම්. අද රැට if time permits. if time permits I will cook tonight. වෙලාව තිබුණොත් අද රැය මම උයන්නම්. අද රැය මම උයන්නම්. වෙලාව තිබුණොත් මම උයන්නම්. next. වෙලාව තිබුණොත් මම ඒ ගැන හිතන්නම්. හිතලා බලන්න. සලකලා බලන්න. if time permits I think about it. if time permits I will think about it. වෙලාව තිබුණොත් මං ඒ ගැන හිතන්නම්. right. අතන තියෙනවා වාක්‍ය හතරක්. here there are 4 sentences. වාක්‍ය හතරක්. දැන් බලමු අපි කොහොමද මේක පොදු රටාව සහ පැටර්න් එකක් තියෙනවා. ටෙක්නික් එකක් විදිහට කොහොමද එළියට අරගෙන ගුරුවරයෙක් නැතුව කොහොමද යන්න ඕන කියලා. නෝට් එකක් බේස් කරගෙන යන්නේ කොහොමද කියලා. right. පොදු කාරණේ if time permits. වෙලාව තිබුණා. right. මේක දන්න. if time permits.
I'll පොදු කාරණය. I I will. Verbs. Word class එක verb. මොන verb? මොන verb? Base verb. මූලික ක්‍රියාපද. verb එකේ first form එක. මේ හැදෙන්නේ මොකක්ද? මේ තමයි simple future වාක්‍ය රටාව. simple future. මෙන්න මේක අඳුන ගන්නයි ඕනේ. මේක අඳුන ගන්න ඕනේ. I'll come මම එන්නම්. I'll go මම යන්න. I'll cook මම යන්න. I think මම හිතන්න. නේ? අන්නේ ටික අඳුන ගන්න ඕනේ. ඒ ටික අනිවාර්යෙන් අඳුන ගැනීම හැකියාව දෙන්න. ඒකට බේසික් ඉංග්‍රීසි හරි වැදගත්. බේසික් ඉංග්‍රීසි ටික ප්‍රැක්ටිස් කරන්න ඕනේ. නේ? I'll finish. I'll start මම ඉවර කරන්න. මම පටන් ගන්න. බේසික් ඉංග්‍රීසි වල ගෙවි ටෙන්සස් එකක් තියෙනවා. ටෙන්සස් 12න් එකක්. ඇක්ටිව් වොයිස් එකේ සිම්පල් ෆියුචර් කියන ටෙන්ස් එක. ටයිම් පර්මිට්ස් එකට ඇඩ් වෙනවා. මොකද ඒත් එක්ක යන්නේ ටයිම් පර්මිට්ස් කියන මේ වාක්‍යයත් එක්ක වාක්‍ය කාණ්ඩයත් එක්ක යන්නේ සිම්පල් ෆියුචර්. ඒක තමයි ගැළපීම. දැන් මෙතන ගියාම පළවෙනි වාක්‍යය දැක්කනම් if time permits I will come. If time permits I will come. එතනින් ඔයාට හදා ගන්න පුළුවන්. මොකද්ද වාක්‍ය රටාව? ගුරුවරයෙක් නැතුව යන්න පුළුවන්ද? බැරිද කියලා හදා ගන්න පුළුවන්. if time permits වෙලාව තිබුණොත් පොදු කාරණේ වෙනස් වෙන්නේ නැති දේ time permits next one I will come මම එන්න. එතකොට බලන්න සිංහලෙන් උනත් මම එන්නම් කන්නම් බොන්නම් ඉවර වෙන්නේ හල්මයන්. ඒවා මෙතන ටෙක්නික් එකක් විදිහට ගන්න තියෙනවා ඔළුවේ. I'll එකතු වෙන්නේ base verb එකක් හදා ගන්න පුළුවන්. බේසික් ඉංග්‍රීසි ටික හොඳට ප්‍රැක්ටිස් කරොත් nothing ලැන්ග්වේජ් එක කෙරවලටම යන්න පුළුවන්. ස්ටඩි කරන්න පුළුවන්. තනියම ගුරුවරයෙක් නැතුව ස්ටඩි කරන්න පුළුවන්. මේ වගේ වාක්‍ය කාණ්ඩ එකක් හම්බුනොත් හොඳට බලන්න ඕනේ මොනවද මේකේ තියෙන්නේ කියලා. මොනවද word classes කොහොමද මේ වාක්‍ය ෆෝම් වෙලා තියෙන්නේ කියලා. මේකේ වෙනස් වෙන විචල්්‍ය මොකද්ද? අපිට අලුතෙන් ඇඩ් කරගන්න පුළුවන් දේ මොකද්ද? word class හොඳට අඳුන ගැනීම හැකියාවක් තිබ්බනම් ගුරුවරයෙක් නැතුව යන්න පුළුවන්. එතකොට මේ නෝට් එක තමයි ගයිඩ් වෙන්නේ. NG note guide with basic English. අනිවාර්යෙන් basic English තියෙනවා. ඒ තිබුණා නම් ලැන්ග්වේජ් එක තනියම කරගෙන යන්න පුළුවන්. right.